මේ සෙබළුන් මේ සතුන්ව කොතැනටද රැගෙන යන්නේ? රාජ මන්දිරයට. කුමටද? වාර්ෂික බිලි පූජාවට. බිලි පූජාවට? නවතින්න. කුමටද නිර්දෝෂී සතුන්ට වද හිංසා පමුණවන්නේ? ඒ ශ්‍රමණය, අපේ මාර්ගයෙන් ඉවත් වෙනු. ප්‍රාණය අහිමි කිරීමෙන් මිස ඔබට මාර්ගයෙන් මා ඉවත් කළ නොහැකි. පළමුව මට පවසන්න. මේ නිර්දෝෂී සතුන් ඔබ කුමටද රැගෙන යන්නේ? මේ සතුන් බිලි පූජාවක් පැවැත්වීම සඳහා. ඔබ මේ සතුන්ගේ මරණයෙන්ද ශාන්තියක් පතන්නේ? ඒද ඔබගේ ධර්මය? එසේනම් මේ සතුන් බිලි දීමට පෙර අවශ්‍යයි නරබිල්ලක් දීමට මගේ ධර්මයට අනුව. කවුරුන්ද නරබිල්ල? මම? මා ඔබේ නරබිල්ල. Siddhartha Gautama.